සුබම සුබ දවසක් වේවා අදත් ඔයාලා හැමෝටම. ඉතින් මේ ඔයාලා එකතු වෙන්නේ Easy Learn LK YouTube නාලිකාවේ ඉංග්‍රීසි පාඩම් මාලාවත් එක්ක. අද දවසේ පාඩම තමයි යම් කිසි දෙයක් සිද්ධ වෙනවා. කරන්න සිද්ධ වෙනවා. සිද්ධ වුණා, සිද්ධ වෙවි. මෙන්න මේ වගේවා අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියන එක. එතකොට මේකෙදී අපි බලමු සිද්ධ වෙනවා. එහෙම නැත්නම් ක්‍රියාවක් කරන්න වෙනවා. වර්තමාන කාලයේදී මෙන්න මේ දේ සඳහා යම් කිසි ආකාරයක බාහිර බලපෑමක් තියෙනවා. උදාහරණයක් විදිහට අපි බලමු මට යන්න වෙනවා. යන්න වෙනවා. එතකොට ඒ යන්න වෙන්නේ මොකක් හරි හේතුවක් නිසා. කවුරු හරි මට කතා කරලා. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී තමයි මෙන්න මේක යොදාගන්නේ. එතකොට අපිට පුළුවන් subject එක දාන්න have to එහෙම නැත්නම් has to දාන්න verb එක දාන්න. මෙන්න මෙතන තියෙනවා මේක යොදා ගන්න ආකාරය. I we you they එක්ක have to ඒ වගේම people ඒ කියන්නේ බහුවචනත් එක්කත් දාන්නේ have to he she it ඒ වගේම ඒක වචනත් එක්ක දානවා has to. මේ තියෙන උදාහරණ අපි බලමු. ඔයාට මේක කරන්න වෙනවා. එහෙම නැත්නම් ඔයාට මේක කරන්න සිද්ධ වෙනවා. You have to do this. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් මේක you have to do this. එහෙමත් නැත්නම් ගොඩක් වෙලාවට නේටිව්ස්ලා කතා කරන්නේ මෙන්න මේකෙන් you have to do this. මේක තමයි ගොඩක්ම පිට රට අයගෙන් අපිට අහන්න ලැබෙන්නේ. මේ have to කියන එක ලංකාවේ තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. නමුත් අපි වැඩි අවධානයක් දෙන්න ඕන මෙන්න මේ have to කියන එකට. එයාට පාඩම් කරන්න සිද්ධ වෙනවා. මේ තියෙන ඒක වචනත් එක්ක යෙදෙන විදිය he has to study. කමල්ට පොතක් ලියන්න වෙනවා. Kamal has to write a book. එයාට අපේ සම්බන්ධය නතර කරන්න සිද්ධ වෙනවා. She has to stop our affair. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් she has to stop our affair. මේ has to කියන එක කෙටි කරාම has to කියලා උච්චාරණය කරනවා විදේශ ජාතිකයින්. තාත්තට අද බිල ගෙවන්න වෙනවා. Father has to pay the bill today. මල්ලිට කාමරේ පිරිසිදු කරන්න සිද්ධ වෙනවා. Brother has to clean the room. මෙන්න මේ සිද්ධ වෙනවා කියන එකට ටිකක් සමානව යනවා මේ යුතුයමයි. එහෙම නැත්නම් යුතුය කියන කතාව. නමුත් මේ සඳහා වෙනම භාවිතයක් තමයි තියෙන්නේ must කියන එක. ඉතින් ඒක නිසා ඒක වෙනම යන්නේ. නමුත් සිද්ධ වෙනවා සහ යුතුයමයි කියන එකේ ටිකක් සමානව ගන්න පුළුවන් සිංහල භාෂාවේදී. යුතුයමයි කියලා දැම්මොත් ඕනනම් brother must clean the room කියලා අවශ්‍ය නම් දාගන්න පුළුවන්. බහුවචනත් එක්ක බලමු. එයාලට දුවන්න වෙනවා. They have to run. අපිට අද රැට කන්න වෙනවා. We have to eat tonight. මට ගෙදර යන්න සිද්ධ වෙනවා. I have to go home. එතකොට මේකේ ප්‍රශ්නේ නිර්මාණය කරන්නේ කොහොමද? සිද්ධ වෙනවද? එහෙම නැත්නම් වෙනවද? ගොඩක් වෙලාවට අපි සිද්ධ වෙනවා කියන කතාව සිංහල භාෂාවෙන් කියවෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට වෙනවා කියලා තමයි කියන්නේ. උදාහරණයක් විදිහට මට එහෙ යන්න සිද්ධ වෙනවද නෙවෙයි මට එහෙ යන්න වෙනවද? ඔහොමනේ අපි අහන්නේ. ඉතින් ඒක නිසායි මම මේ තේරුම් දෙකම දාලා තින්නේ. ඒක අපිට පුළුවන් do එහෙම නැත්නම් does එළියට අරන් subject එක have to verb. මේකෙදි ප්‍රශ්න නිර්මාණය කරන්නේ do does එළියට අරගෙන. එතකොට මේක අපි ඉගෙන ගත්ත do දානේව does දානේව කලින් පාඩම් වල ඒවා මතක නැත්නම් චුට්ටක් බලලා ඉන්න. කලින් පාඩම් වල තියෙනවා. මට එහෙ යන්න වෙනවද? Do I have to go there? එහෙම නැත්නම් do I have to go there? ඔය විදිහට කියන්න පුළුවන්. එයාලට මෙහෙ එන්න සිද්ධ වෙනවද? Do they have to come here? එයාට එහෙ යන්න වෙනවද? Does she have to go there? Does he have to go there? එයාට කිව්වට පස්සේ එක්ක ගෑනු කෙනෙක් නම් she එහෙම නැත්නම් පිරිමි කෙනෙක් නම් he ඔය විදිහට යොදා ගන්න පුළුවන්. අපි බලමු මේකේ සිද්ධ වෙන්නේ නැහැ. අවශ්‍ය නැහැ. යා යුතු නැහැ. මෙන්න මේ විදිහට තමයි මේක සිංහලට පරිවර්තනය කරද්දී අපිට පරිවර්තනය කරගන්න වෙන්නේ. එතකොට අපි මේ වාක්‍ය රටාව නිර්මාණය කරගන්නේ subject එක දැම්මා doesn't have to don't have to දැම්මා verb එක දැම්මා. ඔය විදිහට දාලා අපි මෙහෙම කියනවා අය එහෙ යන්න අවශ්‍ය නැහැ. එහෙම නැත්නම් යා යුතු නැහැ. She doesn't have to go there. එයාලා පාඩම් කරන්න අවශ්‍ය නැහැ. They don't have to study. ඔය විදිහට අපිට නිර්මාණය කරගන්න පුළුවන්. මේකේ ප්‍රශ්න වාචික නිර්මාණය වෙන්න මේ විදිහට don't doesn't එළියට ගත්තා subject එක දැම්මා have to දැම්මා verb එක දාගත්තා. සිද්ධ වෙන්නේ නැද්ද? අවශ්‍ය වෙන්නේ නැද්ද? යා යුතු නැද්ද? ඔන්න ඔය විදිහට තමයි මේක අපි සිංහලට පරිවර්තනය කරගන්නේ.
ඇය එහෙ යන්න අවශ්‍ය නැද්ද? Doesn't she have to go there? අපිට එහෙ යන්න අවශ්‍ය වෙන්නේ නැද්ද? Don't we have to go there? එතකොට මේක ඒක වචන බහුවචන ભેදයක් නැතුව මේ have to කියන එක යොදා ගන්න වෙනවා. මොකද මෙන්න මෙතනින් ඒක වචන බහුවචන තීරණය වෙනවා don't සහ doesn't වලින්. ඊට පස්සේ අපි බලමු මේකේ අනාගත කාලය සිද්ධ වේවි. අනාගතයේ වෙන්නේ. එතකොට අපි කරන්නේ ඒක වචන බහුවචන ભેදයකින් තොරව will have to දානවා. subject දැම්මා, will have to දැම්මා, verb එක දැම්මා. ඔයාට එතන බලන් ඉන්න වේවි. You will have to wait there. අපිට විභාගයේ සමත් වෙන්න වේවි. We will have to pass the exam. එයාට හෙට එන්න වේවි. He will have to come tomorrow. එයාට අපේ සම්බන්ධය නතර කරන්න වේවි. She will have to stop our affair. ගොඩක් වෙලාවට උත්සාහ කරන්න මේ have to කියන එක have to විදියටත් තව දුරටත් දිනු වෙලා have to කියලාත් උච්චාරණය කරන්න. සිද්ධ වේවිද ප්‍රශ්නය will එළියට ගත්තා subject have to verb. එයාට එහෙ යන්න වේවිද will she have to go there. අපිට එහෙ යන්න වේවිද will we have to go there. ඔය විදිහට තමයි නිර්මාණය කරගන්නේ. සිද්ධ වෙන එකක් නැහැ. ඒක කියන්නේ කොහොමද? subject එක එළියට ගත්තා will not have to එහෙම නැත්නම් will not කියන එක කෙටි කරලා won't have to verb එක දාගත්තා. එයාලට ඔහුව මුණ ගැහෙන්න වෙන එකක් නැහැ. අවශ්‍ය වෙන්නේ නැහැ කියන එක මේ. They will not have to meet him. එහෙම නැත්නම් they won't have to meet him. එයාට පාඩම් කරන්න අවශ්‍ය වෙන එකක් නැහැ. She won't have to study. ඔය විදිහට අපිට මේක කියන්න පුළුවන්. එතකොට මේකේ අවශ්‍ය වෙන එකක් නැද්ද? ඔය විදිහට ප්‍රශ්න අහන්නේ want එළියට ගත්තා subject එක have to verb. එයාට පාඩම් කරන්න ඕන වෙන එකක් නැද්ද? won't she have to study? එයාලට එයාව මුණ ගැහෙන්න අවශ්‍ය වෙන එකක් නැද්ද? මෙතන එයා verb වෙන්න ඕනේ. won't they have to meet him? සිද්ධ වුණා. subject had to verb. මේ තියෙන අතීත කාලය. එතකොට අපි පාවිච්චි කරන්නේ had. මට ඒක කරන්න සිද්ධ වුණා. I had to do it. අපිට ඒක කරන්න සිද්ධ වුණා. We had to do it. ඇයට අපේ සම්බන්ධය නතර කරන්න සිද්ධ වුණා. She had to stop our affair. එතකොට මේකේ ඒක වචන බහුවචන ભેදයකින් තොරව had to කියන එක ඕන එකකට යොදා ගන්නවා. එතකොට සිද්ධ වුණාද මේ අතීත කාලයේ ප්‍රශ්න නිර්මාණය කරන විදිය. එතකොට එළියට ගන්නේ did අරන් මෙන්න මේ had to කියන එක have to කරගෙන තියෙනවා. ඒක වචන ભેදයක් නෑ, බහුවචන ભેදයක් නෑ. did එළියට ගත්තා have to දැම්මා කියාගෙන ගියා. එයාට එහෙ යන්න සිද්ධ වුණාද? did she have to go there? එයාලට විභාගයේ සමත් වෙන්න වුණාද? did they have to pass the exam? ඔන්න ඔය විදිහට තමයි ඒක කියන්නේ. සිද්ධ වුණේ නැහැ. බලමු ඒක කියන්නේ subject එක didn't have to verb. ඒකෙදිත් ඒක වචන බහුවචන ભેදයක් නැහැ. මට එහෙ යන්න සිද්ධ වුණේ නැහැ. I didn't have to go there. ඇයට ඒක කරන්න සිද්ධ වුණේ නැහැ. She didn't have to do it. සිද්ධ වුණේ නැද්ද? didn't එළියට ගත්තා subject එක have to verb. එයාට ඒක කරන්න සිද්ධ වුණේ නැද්ද? Didn't she have to do it? එයාලට ඒක කරන්න සිද්ධ වුණේ නැද්ද? Didn't they have to do it? ඔන්න ඔය විදිහට තමයි මේක නිර්මාණය කරගන්නේ. ඉතින් සිද්ධ වෙනවා, සිද්ධ වේවි සහ සිද්ධ වුණා කියන ආකාර තුනම අපි ඉගෙන ගත්තා. අපිට අවශ්‍ය ආකාර හතරෙන්. එතකොට ඔයාලට මේ පාඩම ගොඩක් වැදගත් වෙනවා එදිනෙදා ජීවිතේදී කතා කරන්න. ඉතින් හැමෝටම සුබ පතනවා. පුළුවන් තරම් පුරුදු වෙන්න, අවශ්‍ය කරුණු ලියා ගන්න. ඒ වගේමයි like එකක් දාන්න, comment එකක් දාන්න, යාළුවන්ට share කරන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා.